Fono එකෙන් තමයි මම ගොඩක් ඉතින් purchase කරන්නේ bestම place එක සහ one of place එක iPhone ගන්නව නම් ඕන කෙනෙක්ට ඉතින් techgirl YouTube channel එකත් එක්ක නිරන්තරයෙන්ම එකතු වෙලා ඉන්න ඕගොල්ලන්ට නම් අද මම මේ ඇවිල්ලා ඉන්න තැන නුපුරුත් තැනක් නෙමෙයි. ඉතින් අද මම ඇවිල්ලා ඉන්නේ බම්බලපිටිය Fono Technologies ආයතනයේට. අපි හැමෝම දන්නවා Apple සමාගම 2022 අවුරුද්ද වෙනුවෙන් ඔවුන්ගේ අලුත්ම ප්‍රොඩක්ට් එක මේ වෙනකොට වෙළඳ පොළට නිකුත් කරලා තියෙනවා. ඉතින් අද දවසේ techgirl අපි Fono Technologies ආයතනයත් එක්ක මේ සූදානම් වෙන්නේ iPhone 14 අලුත්ම අත්දැකීම officially මේ විදියට ඔබ අතට පත් කරන්න. එහෙනම් අපි ඇතුළට ගිහින් බලමු. අද අපි එකතු වෙලා ඉන්නේ Fono Technologies ආයතනයේ iPhone 14 launch එකත් එක්ක. ඉතින් අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා චේතනා. ඉතින් චේතනා මොකද හිතන්නේ අද දවස ගැන? අද දවස් ගැන මට හරි සතුටුයි. Fono Technologies එකට ස්තුතිවන්ත වෙනවා මුලින්ම මට ඉන්වයිට් කළාට. ඉතින් මම කියන්න තියෙන්නේ iPhone එකක් ගන්න සිහින තියෙනවා. ඔයාලා බලාගෙන හැමෝටම දැන් Fono Technologies වලින් පුළුවන් 14 Pro Max එක ගන්න. එයාලා launch කළා 14 phone එක. ඉතින් මට කියන්න තියෙන්නේ ගන්න ආසාවෙන් ඉන්න ඔයාලට පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව ඔරිජිනල් ෆෝන් එකක් හොයන ඔයාලට මේකට ඇවිල්ලා Fono එකේට ඇවිල්ලා ඔයාලට ෆෝන් එක ලබා ගන්න පුළුවන්. දවසේ මේ අවස්ථාව ලස්සන කරන්න අපිත් එක්ක එකතු වුණු තවත් දක්ෂ රංගන ශිල්පිනියක් තමයි දැන් මාත් එක්ක එකතු වෙලා ඉන්නේ. ඉතින් කියන්නකෝ හිමාෂා කොහොමද අද දවසේ ඔබගේ අත්දැකීම? ඔව් ඉතින් මුලින්ම ෆෝනෝ ආයතනයට ස්තුතිවන්ත වෙනවා මාව සම්බන්ධ කරගත්තට. අද දවස ගැන කතා කරොත් ගොඩක් අය බලාගෙන ඉන්න දවසක්, ගොඩක් අය බලාගෙන ඉඳපු දවසක් iPhone 14 එක රිලීස් කරනවා officially. ඉතින් ගොඩක් අය ආසාවෙන් හිටියනේ බලාගෙන ෆෝන් එක ගන්න. ඉතින් අද ඔන්න ලොන්ච් කරලා තියෙනවා. ඉතින් ඔයගලන්ට ඔරිජිනල් ෆෝන් එක ගන්න පුළුවන් ෆෝනෝ එක එකතු වුණොත්. ඉතින් ඒක තමයි විශේෂයෙන් කියන්න තියෙන්නේ මගේ රසික රසිකාවියන්ට. දැන් අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ ජනප්‍රිය රංගන ශිල්පිනිය තනාෂා හතරසිංහ. ඉතින් මොකද හිතන්නේ Fono Technologies එකේ මේ launch එකත් එක්ක එකතු වෙන ලැබීම ගැන? ඇත්තටම ගොඩක් සතුටුයි කියන්න ඕනේ මේ විශේෂයෙන්ම ගොඩක් අය බලන් හිටිය iPhone 14 series එක එනකන් නේද. ඉතින් ෆෝන් එකෙන් දැන් launch කරලා තියෙන ඕනම කෙනෙක්ට ඇවිල්ලා ගන්න පුළුවන්. වසර දෙකක ජෙනෙට් සහ වගකීම තියෙනවා. ඉතින් ගොඩක් සතුටුයි අද එකතු වෙන්න හම්බ වෙච්ච එකට සහ මගේ යාළුවා මත අද හම්බුණා කාලෙකින් හම්බ වෙච්ච නැති යාළුවා. ඉතින් ගොඩක් සතුටුයි. ඉතින් දැන් අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ සැලොන් ඩිමේෂි අධිපති අමේෂ්. ඉතින් මොකද හිතෙන්නේ ඔබට දවස ගැන? අද දවසේ ඉතින් ඇත්තටම ගොඩක් හැපි දවසක්. මොකද 14 එක එනකම බලන් හිටියේ. මේ Fono එකෙන් තමයි මම ගොඩක් ඉතින් purchase කරන්නේ. ඉදා ඉතින් අද අතට සහ bestම place එක සහ one of place එක iPhone ගන්නව නම් ඕන කෙනෙක්ට ඉතින් ගොඩක් හැපි. ඉතින් අද දවසේ 14 එක රිලීස් වුණා launch වෙන දවස ගොඩක් හැපි.